කොහොමද යාළුවනේ? ඇත්තටම අද නම් මං ඇවිත් ඉන්නේ වෙනස්ම වැඩකට. ඒ තමයි මං අලුතෙන් පටන් ගන්න යන මගේ මල් ව්‍යාපාරය සම්බන්ධව ඔයාලව දැනුවත් කරන්න. මං ඇත්තටම මට මේ ව්‍යාපාරය කරගෙන යන්න වෙන්නේ ඔන්ලයින් හරහා විතරයි. ඒ නිසා මං ඇත්තටම බලාපොරොත්තු වෙනවා මගේ යාළුවෝ මාත් එක්ක ඉඳී කියලා. මට මගේ වීඩියෝස් වලට කමෙන්ට් කරන්න. එතකොට මේ වීඩියෝස් ෂෙයා කරලා මට උදව් වෙන්න කියලා මං ඉල්ලනවා. මං කැමතියි මේ මගේ පැළ එකතු ඔයාලත් එක්ක බෙදා හදා ගන්න. හැබැයි මට තනි පැළ විදියට නම් එවන්න බැරි වෙයි යාළුවනේ. මොකද ඇත්තටම මට තනි පැළ විදියට එවන්න බැරි හේතුව තමයි මට මේ පැළ ට්‍රාන්ස්පෝට් කරන්න මාර්ග පහසුකම් නැහැ මං ඉන්න තැනට. ඒක නිසා පැළ තුනක් හතරක් වගේ ඉල්ලන යාළුවෙක්ට එහෙම නැත්නම් මං පැකේජ් ක්‍රමය හරහා තමයි ඔයාලට පැළ වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නේ. ඒ හැම වීඩියෝ එකකින්ම ඔයාලට ගැලපෙන පැළ තියෙනව නම් පැකේජ් එකක් විදියට පැළ තුනක පැකේජ් එකක් විදියට ඉල්ලුවොත් මට ඔයාලට දෙන්න පුළුවන්. ඇත්තටම තනි පැළ දෙන්න මමත් කැමතියි. මොකද හැමෝටම බැහැ පැළ තුන හතරක් එකපාරට ගන්න. ඒත් මමත් මේ වෙලාවේ එතන තමයි පොඩි අපහසුතාවයකට පත් වෙලා ඉන්නේ. එහෙනම් දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.